සුබ දවසක් හැමෝටම ආයුබෝවන් කියලා පිළිගන්නවා රණා YouTube channel එකට. හැමදාම වගේ අදත් ඔයාලට ගෙනාවේ ගොඩක් වටිනා කියන නිවසක් අරගෙන. නිවස කිව්වට මේ සම්පූර්ණම නිවසම දෙන්නේ නිකන් ඔයාලට ඉඩමේ වටිනාකමට ගන්න පුළුවන් වටිනා කියන ඉඩ නිවසක් තමයි අද ඔයාලට ගෙනාවේ. මේකේ ගොඩක් අඩුවට දෙන්නේ ගොඩක් වටිනා කියන තැනකින් ගොඩක් කට්ටිය හොයනවා. නුවර පාරට ආසන්නෙන් කියන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ නුවර පාරට ආසන්නෙන් ඉඩම් කෑල්ලක්. ඒ කියන්නේ හැමෝටම ගන්න අමාරුයි මේ වගේ ඉඩමක් හොයා ගන්න අමාරුයි. මොකද පර්ච් එක ලක්ෂ 3 4 5 වගේ මිල ගණන් වලට තමා ගොඩක් ආසන්න යන්නේ. මේක ගොඩක් වටින්නේ ඔයාලට ගොඩක් අඩුවට දෙන්නේ ඉඩමේ වටිනාකමට පමණයි. සම්පූර්ණ මේ කාමර 4යි බාත්රූම් සියලු දේවල් එක්ක ඔයාලට නොමිලේ සම්පූර්ණ ඔක්කොම නොමිලේ හම්බෙන්නේ ඉඩම ගත්තාම. මේකේ ගොඩක් වටින ඔයාලට ඉඩමේ ඔයාලට කැමති ප්‍රමාණය මිලදී ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලලා අපිට මේ එච්චර ඕන මෙච්චර ඕන කියලා ඔයාලට මිල ගණන් සාකච්ඡා කරගෙන කැමති ප්‍රමාණයක් මිලට ගන්නත් පුළුවන්. ගොඩක් වටිනවා. මේක තියෙන්නේ නව නුවර පාරේ පස්යාලේ ඉඳලා ගිරිඋල්ල පාරේ යන්න ඕන. ඔයාලට සාමාන්‍ය මීටර් 750යි එන්න තියෙන්නේ. මිහිරි ගිරිඋල්ල කිව්වට ගිරිඋල්ල මිහිරිගම ඒ පාරට මීටර් 750ක් විතර එන්න ඕන. ගිරිඋල්ල පාරට මීටර් 200ක් විතර දුරින් තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ගොඩක් වටිනා කියන ඉඩමක්. සම්පූර්ණම ඔයාලට මේ ගේ ගන්නවා නම් සම්පූර්ණ ඉඩමේ වටිනාකමට පමණක් නිවස මිලදී ගැනීමේ හැකියාවකුත් තියෙනවා. මේකේ පර්ච් එක ඔයාලට ගන්න පුළුවන් 2.90න්. පර්ච් එක ලක්ෂ 2.90න් ගන්න පුළුවන්. කැමති ප්‍රමාණයක් මිලට ගන්න පුළුවන්. ගොඩක් වටිනා කියන ඒ කියන්නේ නුවර පාරට පස්යාල හන්දියටම මීටර් 750ක් 800ක් වගේ දුරක් තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ ගැන සම්පූර්ණ විස්තර දැනගන්න ඔය තිරේ උඩින් දිස් වෙන නම්බරයට කෝල් එකක් ගන්න. එහෙම නැත්නම් WhatsApp පණිවිඩයක් එවන්න. ඒ වගේම ඔයාලගෙත් ඉඩකඩම් විකුණ ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඔය තිරේ දිස් වෙන නම්බරයටම WhatsApp හෝ normal පණිවිඩයක් දාන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට පුළුවන් මේකේ පර්චේස් 65ක් තියෙනවා. පර්චේස් 65ම හෝ ඔයාලට අවශ්‍ය ප්‍රමාණය මිලට ගැනීමේ හැකියාව තියෙනවා. පර්චේස් එක ලක්ෂ 2.90 ගානේ ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට ගිහිල්ලා එන්නම්. මතක් කරලා අපේ channel එක subscribe කරන්න. එහෙනම් සුබ දවසක්.